Good morning everyone and welcome to Madhu Talks. ඔන්න මම Facebook එකේ announce කරපු විදිහටම අද ඔයගලන්ට අලුත් විදිහ වැඩසටහනක් කරන්න හිතුවා. අද විතරක් නෙමෙයි මේක ඔයගලන්ට දිගටම මගේ Madhu Talks channel එකේ සතිපතා බලන්න පුළුවන් වැඩසටහන් මාලාවක්. Beauty Inside Out කියලා. මේ Beauty and Skin Care ගැන හරි විදිහට ඔයගලන්ට ලොකු දැනුමක් ලබා දෙන වැඩසටහන් මාලාවක් තමයි අද පටන් ගත්තේ. මොකද මගේ අහලා තියෙන ප්‍රශ්න වලට සමහර comments වලට මට තේරලා තියෙන දෙයක් තමයි මේ බියුටි ඇන් ස්කින් කෙයා ගැන තියෙන ගැඹුරු දැනුම ගොඩක් දෙනාට අඩු බව. මොන වයසක කෙනෙක්ට වුණත් ගොඩක් ප්‍රයෝජනවත් වෙන විදිහට තමයි මේ වැඩසටහන් හදලා තියෙන්නේ. මේ ඉන්ඩස්ට්‍රි එකේ මගේ තියෙන එක්ස්පීරියන්ස් එක ඒ වගේම දැනුම පාවිච්චි කරලා ඕගලන්ට තවදුරටත් වටිනාකමක් ලබා දෙන අදහසින් තමයි මේක පටන් ගත්තේ. බියුටි ඇන් ස්කින් කෙයා කියන්නේ කවුරු හරි හොඳයි කියන ක්‍රීම් එකක් පාවිච්චි කරන එකවත් හැමේ අනවශ්‍ය අඳුරු ගතියක් හෝ හැමේ හටගත්ත පිම්පල්ස් වැනි දෙයක් දැකලා එක පාරටම හැමෝම හොඳයි කියන සෙරම් එකක් පාවිච්චි කරන එකවත් නෙවෙයි. තමන්ගේ ලස්සන වගේම තමන්ගේ හැම රැකගන්න ඒ වගේම දොරටත්තේ තියෙන ලස්සන වැඩි දියුණු කරගන්න නිරෝගී කරගන්න නම් මේ ගැන ටිකක් වැඩි විස්තර දැනගන්න ඕනේ. අන්නේ දැනුම සරලව ඔයගලන්ට දෙන්න තමයි මේ බියුටි ඉන්සයිඩ් අවුට් කියන වැඩසටහන මම පටන් ගත්තේ. මේ වැඩසටහන උඩින් උඩින් යන්තම් ටක් ටක් ගාලා බලලා තේරුම් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේකෙන් ප්‍රයෝජනයක් ගන්න නම් තේ එකක් එහෙම හදාගෙන හිමින් මේ විනාඩි කිහිපෙ රිලැක්ස් එකේ බලලා තේරුම් ගන්න. මේ වැඩසටහන බලන්න ගෙවන කාලය ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා හිතන්න. ඕගලගේ මුළු ජීවිත කාලයටම මේ තොරතුරු මේ දැනුම වැදගත් වෙයි ප්‍රයෝජනවත් වෙයි. තමන්ට ගැලපෙන බියුටි හරි ස්කින් කෙයා නිෂ්පාදන හරි තෝරගන්න කලින් අපි දැනගෙන ඉන්න ඕනේ මේ හැම ගැන ටිකක් වැඩිපුර ගැඹුරින්. මේ හැමේ ව්‍යූහය මොකද්ද නැත්නම් හැම හැදිලා තියෙන්නේ කොහොමද මේ හැමේ කාර්යභාරය මොකද්ද ඔන්න ඔය වගේ දේවල් ගැන දැනගෙන ඉන්න ඕනේ හැමට ගැලපෙන නිෂ්පාදන තෝරගන්න කලින්. නැත්නම් ඔයගොල්ලෝ ලස්සන වෙන්න ගිහිලා නොදන්න කමට හැම තියනටත් වඩා ඩැමේජ් කරගන්න ඉඩ තියෙන නිසා. ඔයගොල්ලෝ දන්නවද අපේ හැම කියන්නේ මහ පුදුම දෙයක්. දවසකට අපේ හැමට කොච්චර දාඩිය දානවද කොච්චර කුණු දූවිලි හැම ගෑවෙනවද. එතකොට හැමෙන් එන තෙල් ගතිය ඒකට අමතරව හැමේ ඔයගොල්ලෝ ගන්න සෙරම්ස් ක්‍රීම්ස් ටෝනර්ස් මේකප් තව නිදාගන්න යනකොට කෙලපවා ඔය හැමේ ගෑවෙනවනේ. හිතන්න සාමාන්‍ය දවසකට හැම කොයිතරම් දේවල් දරාගෙන ඉන්න ඕනේද නිරෝගීව ලස්සනට ඉන්න නම්. ඔගල දන්නවද අපේ තියෙන ලොකුම ඉන්ද්‍රිය අපේ සම බව. මුළු ශරීරයම වහගෙන ඉන්නේ අපේ හැමනේ. අපේ ශරීරයේ තියෙන අස්ථි එතකොට ඒ කියන්නේ ඇටකටු අනිකුත් ඉන්ද්‍රියන් ශරීරයේ අභ්‍යන්තරයේ වෙනත් සිදුවෙන ක්‍රියාවලි ඔය ඔක්කොම වහගෙන ඒ මදිවට අපි ඕකේ ගන්න සබන් වර්ග ෆේස් වොෂ් cleansers, toners, serums, creams, makeup, ඔය නොයෙකුත් දේ දරාගෙන දවසේ වැඩ කටයුතු වලදී ගෑවෙන කුණු දූවිලි පරිසරයේ තියෙන අපවිත්‍ර දේ අවුව දහඩිය ඔය හැම දෙම දරාගෙන තව පුංචි බිබිලක්වත් එන්නේ නැතුව ලස්සන නිරෝගීව ඉන්නත් ඕනේ. දැන් තේරෙනවද අපේ හැම කොච්චර ලොකු කාර්යභාරයක් කරනවද කියලා. ඔන්න ඔය තරම් ලොකු වැඩක් දවසට කරන හැම ගැන හරියට නොදැන ඔය ඔහේ අහුවෙන ඕන දෙයක් හැමේ අතුල්ලන්න හැමේ පාවිච්චි කරන්න පුරුදු වෙන්න එපා. මම මේ දෙන දැනුම පාවිච්චි කරලා හොඳට තමන්ගේ හැමට ගැළපෙන විදිහට අපේ ශරීරයේ මැචුර ලොකු කාර්යභාරයක් කරන හැම ආරක්ෂා වෙන විදිහට නිෂ්පාදන තෝරගන්න පුරුදු වෙන්න. මේ අපේ හැම අපි වෙනුවෙන් කරන වැඩ කොටස අතරින් මේ ප්‍රධාන දේවල් ගැන විතරක් චුට්ටක් හිතලා බලන්න. අපේ හැම අපේ ශරීරයේ තියෙන පෝෂ්‍ය පදාර්ථ ශරීරයෙන් අනවශ්‍ය විදිහට පිට වෙන නොදී ආරක්ෂා කරනවා. ඒ වගේම වෝටර් ප්‍රූෆ් ලේයර් එකක් විදිහට වැඩ කරනවා. අපේ ශරීරයේ උෂ්ණත්වය මේන්ටේන් කරන්න හැම ගොඩක් ලොකු කාර්යභාරයක් කරනවා. දාඩිය දාන්නෙත් ඔය දෙයටනේ. අපේ පරිසරයේ තියෙන හානිකර දේ අපේ ශරීරය ඇතුළට නොයන විදිහට අපේ ශරීර අභ්‍යන්තරය ආරක්ෂා කරනවා හැම හරහා. අපද්‍රව්‍ය පවා දාඩිය මගින් පිට කරන්න හැම උදව් වෙනවා. අපේ හැමේ ඒ අවශ්‍ය විදිහට මෙලනින් නිපදවලා ඉරාවෙන් ස්වභාවිකවම අපව ආරක්ෂා කරනවා. විටමින් D අපේ ශරීරයේ අස්ථි ශක්තිමත් කරන්න වගේම වෙනත් අභ්‍යන්තර ඉන්ද්‍රියයන්ට කාර්යයන්ට අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න මේ හැම සහාය වෙනවා. එතකොට අපේ නොසලකිලිමත්කම නිසා ඇතිවෙන ඔය පුංචි සීලීම් තුවාල පවා ස්වභාවිකව සුව කිරීමේ හැකියාවක් අපේ හැමට තියෙනවා. ඒ වගේම අපිට හැම හරහා දැනීම ඇති කරන්න පවා හැම උදව් වෙනවා. හිතලා බලන්න මේ හැම කියන දේ වටිනාකම. මම හිතනවා යම් තරම් හෝ වැටහීමක් එන්න ඇති ඔයගලන්ට අපේ හැම ගැන සහ අපේ හැම වටිනාකම ගැන. ඉතින් මේ හැම නොසලකිලිමත් විදිහට නාස්ති කරගන්න එපා. මේක තියෙන ක්‍රීම් ගන්න හරි මේකප් ගන්න හරි විතරක් නෙමෙයි. සම කියන්නේ අපේ නිරෝගී බවට හේතු වෙන උදව් වෙන අපේ ශරීරයේ තියෙන විශාලතම ඉන්ද්‍රියක් බව මතක තියාගන්න. ඉතින් මේ තරම් වැදගත් හැම ආවට ගියාට ලාභ බාල නිෂ්පාදන පාවිච්චි කරන්න එපා ගන්න එපා. නිෂ්පාදන තොරගැනදී ගොඩක් සලකිලිමත් වෙන්න.
ඊට කලින් චුට්ටක් දැනගෙන ඉන්න මේ හැම ව්‍යූහය ගැන, හැම බේසික් ලේයර්ස් ගැන. මේ උඩින් පේන හැමට යටින් හැම තියෙන ස්තර ගැන ටිකක් දැනුවත් වෙන්න. එතකොට ඔයගලන්ට හිතා ගන්න පුළුවන් අපි මේ ගාන ස්කින් කියන නිෂ්පාදන කොහොමද හැමට වැඩ කරන්නේ කියලා. ඉතාම සරලව පොඩි එකෙනෙක්ට උනා තේරුම් ගන්න පුළුවන් විදිහට කියනා නම් හැම ප්‍රධාන ලේයර්ස් තුනක් ගැන කියන්න පුළුවන්. මේ උඩින්ම තියෙනකට කියන්නේ එපිඩර්මස් කියලා. ඒක තමයි අපිට හැමදිහා බැලු බැල්මට පිටතින් පේන්න තියෙන්නේ. ඒ ස්තරේ අපේ හැම සෛල පිහිටලා තියෙනවා. ඒ වගේම විවිධ බැක්ටීරියා අපේ හැමට ඇතුල් වෙන එක මේ ලේයර් එකෙන් වළක්වනවා. එහෙම වළක්වන්නේ අපේ ආරක්ෂාවට. මේ එපිඩර්මස් කියන ලේයර් එක නිතරම රිනියු වෙනවා, අලුත් වෙනවා. සරලවම කිව්වොත් අලුත්ම සෛල යටින්ම තියෙනවා. ඒ වගේම උඩින්ම තියෙන පරණ සහ මැරුණු සෛල. ඒ මැරුණු සෛල කාලයත් එක්කම ඉවත් වෙනවා. නමුත් වයසට යන්න යන්න මේ රිනියු වීම නැත්නම් අලුත් වීම ටික ටික හිමින් සිදුවෙන පටන් ගන්නවා. ඒකනේ ගොඩක් තරුණ කෙනෙක්ගේ හැමේ තියෙන ස්වභාවික දිස්නය, නැවුම් බව. ගොඩක් වැඩිහිටි වයස කෙනෙක්ගේ දකින්න ලැබෙන්නේ නැත්තේ. ඔන්න ඔය හේතුව නිසා තමයි වැඩිහිටි වයස්වල ඉන්න අය හැම එක්ස්ෆෝලියේට් කරන්නේ. ඉතින් දැන් මේ විස්තර අහන ඉන්නකොට ඕගලන්ට තේරෙන්න ඕනේ ගොඩක් තරුණ අයට හැම එක්ස්ෆෝලියේට් කරන එක ඇත්තටම අනවශ්‍ය දෙයක් බව. නමුත් වැඩිහිටි වයස්වල අයට එක්ස්ෆෝලියේට් කිරීමෙන් හැමට ග්ලෝ එකක් ගන්න උදව් වෙනවා. ඒ වගේම එපිඩර්මිස් එකේ යටින්ම තියෙන ලේයර් එකෙන් මෙලනින් ඉපදවීමත් කරනවා අපේ හැම හිරු එළියන ආරක්ෂා කරගන්න. ඉතින් හිතන්න මෙලනින් ඉපදවීම සම්පූර්ණයෙන්ම නවත්තලා සුතුම සුදු වෙන්න හදන එක අපේ ශරීරයේ ආරක්ෂාවට හානි වෙන්න පුළුවන් කියලා දැන් ඕගලන්ට මේ අහන දේවල් වලින් වැටහෙන්න ඕන. අනිත් එක තමයි ওই ෆාමසි වල ඕවර් ද කවුන්ටර් ගන්න තියෙන නිෂ්පාදන ගොඩක්ම වගේ වැඩ කරන්නේ ඔය දැන් මම කියපු උඩින්ම තියෙන එපිඩර්මිස් කියන ලේයර් එකට. ඊට වඩා හැම ගැඹුරු ස්තරවලට ට්‍රීට් කරන නිෂ්පාදන ඕවර් ද කවුන්ටර් නම් ගන්න බෑ ෆාමසි වලින් බොහෝ දුරට. ඊළඟ ලේයක බලමු. ඊළඟ ලේයක තමයි ඩර්මිස් කියන්නේ. මේක ටිකක් ඝනකමින් යුක්තයි. බ්ලඩ් වෙසල්ස්, රුධිර වාහිනි, ස්නායු වගේ දේවල් තියෙන්නේ මෙන්න මේ ලේයර් එකේ. ඉතින් අර හැම හරහා අපිට දැනීම ඇති වෙන්නේ මෙන්න මේ ලේයක හරහා කියලා කියන්න පුළුවන්. ඔය කොලජන්, ලස්ටින් කියන ප්‍රෝටීන්ස් තියෙන්නේ මෙන්න මේ ලේයර් එක ආශ්‍රිතව කියලා කියනවා. ඉතින් හැමේ තියෙන පිරුණ බව, ඇදෙන සුළු බව, හැඩය යනාදී දේවල් වලට බලපානේ මෙන්න මේ ඩර්මිස් කියන ස්තරය. ඔය ඕගොල්ලෝ මූණ ආලේප කරන හයලරොනික් ඇසිඩ් එහෙම මේ ලේයර් එකේ තියෙන සෛලාශ්‍රිතව ස්වභාවික තියෙන දෙයක්. මේ හැමේ තියෙන නැවුම් බව, සුමුදු බව, ඒ දේ ආරක්ෂා කරන්න ඒ දේට බෙහෙවින්ම බලපාන. ඉතින් ගොඩක් තරුණ අයගේ හැමේ මේ ඩර්මිස් කියන ලේයර් එකේ කොලජන් ඉලාස්ටින් වල අඩුවක් නැහැ. නමුත් වයසට යනකොට ඒක අනිත් පැත්ත. ඒකනේ තරුණ අයගේ වගේ හැමේ හැඩය වයසට යනකොට පවත්වාගෙන යන්න බැරි හැම එක එක තැන්වලින් නෙල්ලා වැටෙන්න පටන් ගන්නෙ. ඒ ඔන්න ඔය නිසා. මේ ඩර්මස් කියන ස්තරේ තමයි රෝමකූප පවා හටගන්නේ. ඒ වගේම තෙල් නිපදවන ග්‍රන්ථි තියන්නේ. රෝමකූපයේ මුල තියන්නේ මෙන්න මේ ලේයර් එක කිව්වොත් වටෙහි මම හිතන්නේ ඔයගලන්ට. ඔයගලෝ ගොඩක් උනන්දක් දක්වන පෝර්ස් නැත්නම් හැම ස්වභාවික සිදුරුවල මුල තියන්නේ මෙන්න මේ ඩර්මස් කියන ස්තරේ. මම කලිනුත් කියලා තියෙනවා ඔය පෝර්ස් ස්වභාවික අපේ හැමට අවශ්‍ය දෙයක් කියලා. රෝමකූප හැමෙන් එළියට එන්නේ, දහඩිය පිට කරන්නේ, හැමෙන් නිපදවන තෙල් සම මතු පිටට ගේන්නේ ඔය පෝර්ස් හරහා. ඊළඟ ස්තරයට සබ්කියුටේනියස් කියලා කියනවා. මේ ස්තරය තියෙන්නේ අපේ මසල්ස් වලට උඩින්. ඒක ෆැට් වගේම ටිෂ්‍යු වලින් සමන්විත ස්තරයක්. මේ ස්තරයනුත් අපේ ශරීරයේ උෂ්ණත්වය පාලනයට සහායක් ලැබෙනවා. ඒ වගේම අපේ මාංශ පේශි බාහිර වදුරු වලින් ආරක්ෂා කිරීමට සහායක් ලැබෙනවා. මෙන්න මේ සබ්කියුටේනියස් ලේයක තරුණ අයගේ ඝනකමින් යුක්තයි. නමුත් වයසට යන්න යන තුනී වෙනවා. එතකොට මොකද වෙන්නේ? හැම රැලි වැටීම්, එල්ලා වැටීම් පේන්න ගන්නවා. ඔය ඔයගොල්ලෝ කැමතිම නැති සෙල්ියුලයිට් පවා එන බලපානේ ඔන්න ඔය නිසා. ඒ වගේම හැම මතු පිටින් ඇතුලේ තියෙන නහර එහෙම පේනවානේ සමහර අයගේ. අන්න ඒත් ගොඩක් දුරට ඔන්න ඔය වයසට යන්න යන හැම තුනී වීම නිසා. මම මේ බයලොජි ගණන් යනවා නෙමෙයි. නමුත් නිකන් ඔහෙ ගණන් වලින් නිෂ්පාදන ගන්න පුරුදු වෙන්නේ නැතුව අහන අහන දේ විදිහටම පාවිච්චි කරන්න හුරු වෙන්නේ නැතුව හැම ගැන හරියට නිවැරදිව මේ මගේ බියුටි ඉන්සයිඩ් අවුට් ප්‍රෝග්‍රෑම් එක හරහා දැනගෙන තමන්ගේ හැම උවමනාවපාකම් අනුව නිවැරදි නිෂ්පාදන ගැළපෙන නිෂ්පාදන තෝරගන්න ඉගෙන ගන්න. අන්න එහෙම තමයි ඔයගලන්ට ඔය වෙළඳපළේ තියෙන නිෂ්පාදන හරහා නියම විදිහට ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද පළවෙනි වැඩසටහනින්ම ඔයගලන්ට ගොඩක් ලොකු දැනුමක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. ඉදිරියට යන වැඩසටහනුත් පිළිවෙලින් බලන්න ඔයගලන්ට මේක ජීවිතේට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. හැමදාම ලස්සනට ඉන්න.
නැත්නම් තමන්ට නොගැලපෙන අනවශ්‍ය තමන්ගේ හැම අවශ්‍යතාවයට වැඩක් නැති දේවල් ගාලා ඕගොල්ලෝ ගොඩක් මුදල් කාලය වගේම හැමත් නාස්ති කරගන්න තියෙන ඉඩ වැඩි. ඉතින් හැමත දැනගෙන ට්‍රීට් කරන්න පුරුදු වෙන මේ ප්‍රෝග්‍රෑම් සීරීස් එක දිගටම බලන්න. ලයික් කරන මේ වැඩසටහන ඔයගලන්ට ප්‍රයෝජනවත් වුණා නම් මේ වගේම ෂෙයා කරන්න යාළුවෝ ෆැමිලි අතරේ අනිත් අයත් මේ වැඩසටහනින් ප්‍රයෝජනයක් ගන්න. ඒ වගේම කමෙන්ට් කරන්න පල්ලෙහා ඔයගලගේ අදහස් ප්‍රශ්න මම පුළුවන් විදිහට ඉදිරි වැඩසටහන හරහා හරි ඒවට උත්තර දෙන්නම්. එහෙනම් ආයෙත් මේ වගේම වැදගත් වැඩසටහනකින් හම්බ වෙනකන් I wish you a lovely day and I'll see you soon. Bye! She puts her hand in